ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී. ඉස්සර අපේ ගම්වල අම්මලා තාත්තලා පින්නතුනේ වක්කඩෙන් වතුර බිව්වනේ. ඇලෙන් දොලෙන් වතුර ටික බිව්වනේ. මිනිස්සුන්ට මේ ස්වදේශිකයන්ට ස්වදේශීය දේවල් පත්තියන් වුණා හොඳට. හොඳට පත්තියන් වුණා. ඉස්සර වෛද්‍ය ක්‍රමය බල්ලෙක් කෑවත් අපේ ගම් ගෙවල් වල මුරුංගා ටිකක් තලලා තිබ්බේ. ඒක එතනම ඉවරයි. අද එහෙම කරන්න බෑ. අන්න තථාගත දේශනාවට පිටින් යන්න පටන් ගත්ත දා ඉඳන් මිනිස්සු කායිකවත් මානසිකවත් විවිධ විපර්යාසයන් වලට ලක් වුණා. විවිධ විපර්යාසයන් වලට ලක් වුණා. මේක නැවත ආපහු අපිට හරවන්න පුළුවන්. ආපහු හරවන්න පුළුවන්. එකම දේ තමයි සුණාත ධාරේත චරාත ධම්මේ. මිනිස්සු අහන්න ඕනේ. මිනිස්සු ධාරණය කරගන්න ඕනේ. ඒ විතරක් මදි. මිනිස්සු ඒ විදිහට හැසිරෙන්න ඕනේ. ඒ තුලින් පමණයි මේ කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවයට අර්ථයක් අරගෙන දෙන්න පුළුවන්..